හැමෝම පරිස්සමින් ඉන්නව නේද? ඔන්න අදත් මම ඔයාලට මගේ ස්ටඩි ව්ලොග් එකක් අරගෙන ආවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න මේ දවස් ටිකේම අපේ පැත්තට හොඳටම වැස්සා. හැබැයි අද නම් ටිකක් පායලා තියෙනවා. ඉතින් පායපු වෙලාවේ මම ගියා අපේ ගොටුකොළ පාත්තිය ළඟට. මොකද අම්මයි මායි අද තීරණය කරා දවල්ට ගොටුකොළ සම්බෝලයක් කන්න ඕනේ කියලා. ඒ නිසා මම මේ පායපු වෙලාවේ ටක් ගාලා ගියා ගොටුකොළ ටිකක් කඩා ගන්න. ඉතින් මේ තියෙන මම කඩාගත්ත ගොටුකොළ ටික. මේ ගොටුකොළ ටිකත් අපි අරගෙන ඊළඟට යමු මේවා ටික හොඳට හොදන්න. මොකද අද වැස්ස නිසා කොහොමත් මඩ තියෙන ගොටුකොළවල. ඒ නිසා මම 3 පාරක් විතර ගොටුකොළ හොඳට හේදුවා. ඉතින් ගොටුකොළ ටික හේදුවට පස්සේ ඊළඟට මම හාල්මස්ස ටිකත් අම්මට හොදලා දුන්නා. හරි ඉතින් ඔන්න මම වොෂ් එකක් දාගෙන මගේ ලන්ච් එකත් අරගෙන ඔන්න සුපුරුදු විදියට ආවා මගේ වැඩ ටික පටන් ගන්න. අද දවස් තුලත් මම ගණන් පේපරයක් තමයි කරන්නේ. මොකද මට මේ මාසේ අන්තිම ක්ලාස් එකේ ගණන් එක්සෑම් එකක් තියෙන. ඉතින් ඒකට සූදානම් වෙන්න ඕනේ. ඉතින් මම මගේ පාඩම් කරන තැන පොඩ්ඩක් විතර වෙනස් කරගත්තා. මගේ පොත් මේසෙ ළඟ ඉඳන් නෙමෙයි මම මේ දවස් ටිකේ වැඩ කරේ. මොකද එතනට පොඩ්ඩක් එළිය එනවා මදි. ඉතින් ලෑම්ප් එක ගේනකම් මම මෙතන ඉඳන් වැඩ කරනවා. හොඳයි ඉතින් ඔන්න අද දවසට මට කරන්න තියෙන වැඩ කොටස මම කරලා ඉවරයි. තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකම් හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. සුබ දවසක්.